අපේ ශරීරයේ ඇතිවන ප්‍රතිචාරයක්. එය සරලව කිව්වොත් කුමක් හෝ උත්තේජනයකට අපේ මොළේ මැදිහත් වීමක් නොමැතිව අවයව කීපයක් හෝ ශරීරයේ කොටස් කීපයක් එක්වී ලබා දෙන ප්‍රතිචාරයක්. ඉක්කාවක් ඇතිවීමේදී උරස් කුහරය සහ උදර කුහරය අතර තිබෙන මහා ප්‍රාචීරය සහ ශ්වසන පද්ධතියේ කොටස් සම්බන්ධ වෙනවා. ඉක්කාවක් ඇතිවීමේදී මුලින්ම මහා ප්‍රාචීරයේ එක්වරම ගැස්මක් එහෙම නැත්නම් සංකෝචනයක් ඇති වෙනවා. ඒ සංකෝචනය නිසා අපට හුස්ම ගැනීමට උදව් වන උරස් කුහරයේ සහ උදරයේ තිබෙන මස්පිඩු වලත් සංකෝචනයක් ඇති වෙනවා. මේ සංකෝචනය නිසා වාතය වේගයෙන් පෙනහළු තුළට ඇතුල් වෙනවා. වාතය මුඛය සහ ශ්වසනාලය හරහා පෙනහළු වලට එන විට අපේ ස්වරාලයේ තියෙන අපිජීවහිකාව කියන පියනක් වැනි කොටස වැහෙනවා. ඒ සමග ස්වර තන්තු වල ඇතිවන කම්පනය නිසා ඉක්කා වැටෙන විට හික් යන ශබ්දයක් ඇති වෙනවා. මේ ක්‍රියාවලිය තමයි අපි ඉක්කාව යනුවෙන් හඳුන්වන්නේ. වෛද්‍ය විද්‍යාත්මකව ඉක්ක වැටීමක් පවතින කාල පරාසය අනුව වර්ග 3කට බෙදා විස්තර කරනවා. ට්‍රාන්ෂන්ට් හිකප්. මෙහිදී ඉක්කාව විනාඩි ගාණක් පවතින අතර එය රෝගී තත්ත්වයක් ලෙස සලකන්නේ නැහැ. අපේ ආමාශය පමණට වඩා ඇදීම එහෙමත් නැත්නම් විශාල වීමකට පත් වෙනවා. එවිට මහා ප්‍රාචීරය සමග ගැටීම නිසා ඉක්කාව ඇති වෙනවා. දැන් ඔයාලට ගැටලුවක් ඇති මහා ප්‍රාචීරය මේ විදිහට ගැටෙන්නේ ඇයි කියලා. තරමක් විශාල ආහාර වේලක් ගැනීම, කාබනේට් දියර වර්ග පානය කිරීම, ඇල්කොහොල් භාවිතා කිරීම, ආහාර ගන්නා අතරතුර කතා කිරීම, හදිසියේ බියකට හෝ තැතිගැන්වීමකට පත්වීම ඒකට හේතුව. මෙහිදී ඉක්කාව පැය 48කට වඩා පවතිනවා. මහා ප්‍රාචීරයට සම්බන්ධ ස්නායු වලට බලපෑම් නිසා බොහෝ විට මේ තත්ත්වය ඇති වෙනවා. සැත්කම් සඳහා නිර්වින්දනය කිරීමේදී සහ හදිසි රෝගවලදී මුඛය තුලින් යවන ටියුබ් නිසා මේ ස්නායු වලට විවිධ බලපෑම් ඇති වෙන්න පුළුවන්. එවැනි තත්ත්වයක් නිසා මෙසේ ඉක්කාව ඇතිවීමට හැකියාව තිබෙනවා. මාසයකට වඩා වැඩි කාලයක් පවතින ඉක්කාව ක්‍රොනික් හිකප්ස් නමින් හඳුන්වනවා. එය දිගුකාලීනව ඉහත කී ස්නායු වලට හානි සිදුවීම නිසා ඇතිවන රෝගී තත්ත්වයක්. හෘදයේ ඇතිවන ප්‍රදාහ, ස්වරාලයේ ඇතිවන ප්‍රදාහ, ආමාශයේ ඇතිවන ප්‍රදාහ, බෙල්ල සහ අන්ත්‍රශෝතයේ ඇතිවන ප්‍රදාහ, දීර්ඝකාලීන වකුගඩු රෝගීන්, මොළයේ ඇතිවන ප්‍රදාහ, විවිධ ඖෂධ වර්ග මේකට හේතු වෙනවා. ඒ නිසා යම් පුද්ගලයෙකුට දිගු කාලයක් ඉක්කාව පවතිනවා නම් එය ඉහතින් සඳහන් කරන ලද රෝග තත්ත්වයක් නිසා ඇතිවිය හැක්කක් බැවින් සැලකිලිමත් වීම වැදගත්. දැන් අපි බලමු පුංචි බබාලට ඉක්ක වැටෙන්නේ ඇයි කියලා. අපි මුලින් සඳහන් කරපු හේතු පුංචි බබාලටත් බලපානවා. ආමාශය පමණට වඩා විශාල වී මහා ප්‍රාචීරයට බලපෑම් ඇතිවීම එයාලටත් ඉක්ක වැටෙන්න හේතුවක්. පමණට වඩා කිරිපෙවීම, සෙමින් කිරි නොදීම, නිසි ලෙස ගුඩුස් නොයවීම තමයි මේකට හේතුව. මවක් විදිහට මේ අන්දමින් කටයුතු කිරීම නිසා පුංචි බබාලට ඇතිවන ඉක්කාව අපිට වළක්වා ගන්න පුළුවන්. ඒ සඳහා බබාලට කිරි පොවන විට පමණට වඩා කිරි දෙන්න එපා. සෙමින් කිරි ලබා දෙන්න. නිසි ලෙස ගුඩුස් යවන්න. ඉඳලා හිටලා ටික වේලාවකට ඇතිවන ඉක්කාව වළක්වා ගැනීම මුලින් කී අන්දමට මේ තත්ත්වය අපි හැමදෙනාටම සුලභ අත්දැකීමක්. රෝගී තත්ත්වයක් නොවුනත් ඉක්කාව නවත්වා ගැනීමට අනුගමනය කරන විවිධ උපක්‍රම තියෙනවා. එක හුස්මට කවි කීම, වතුර කෝප්පයක් එක හුස්මට පානය කිරීම, සීනි අහුරක් කෑම, සීතල වතුර ටිකක් මුහුණට ගෑම, හුස්මක් අරගෙන එය පිට නොකර තත්පර කීපයක් රඳවාගෙන තබා ගැනීම, බිය කිරීම. ඉහත සඳහන් කළ විවිධ උපක්‍රම මගින් සිද්ධ වෙන්නේ එකම දෙයයි. එවිට හුස්ම ගැනීම නවතා උරස් කුහරයේ පීඩනය වැඩි කිරීම මගින් මහා ප්‍රාචීරය මත පීඩනයක් යෙදීමක් සිදු වෙනවා. එවිට සිදුවන සංකෝචනය නිසා ඉක්කාව ඉපේම නවතිනවා. මේ අන්දමින් විවිධ උපක්‍රම භාවිතෙන් ටික වේලාවකට පසු ඉක්කාව නවතිනවා. නමුත් ඔබට මාසයකට වඩා පවතින ඉක්කාවක් ඇතනම් ඒ නොසලකා ඉන්න එපා. ඒ සඳහා අනිවාර්යයෙන්ම වෛද්‍යවරයෙකු වෙත යොමු වෙලා උපදෙස් ලබා ගැනීම අත්‍යවශ්‍යයි.